රුපියල් 1200ට මල් කිනිති තුනක් එක පැලේම ආපුව මෙන්න මේ ලස්සනම රෝස පාට වැන්ඩ එකත් එක්ක පැල දෙකක් එන යෙලෝ කලර් වැන්ඩ එකත් 1200 මේ පැකේජ් එකෙන් ඔන්න ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. ඉතින් 1200ට මේ පැල ගන්න පුළුවන් මේ පැකේජ් එක පර්චේස් කරනවා නම් විතරයි. ඉතින් පැකේජ් එකේ තියෙන ලස්සනම මල් පිරුණු වෙරයිටිස් ටික ඉක්මනට මං ඔයාලට පෙන්නන්නම්. මුලින්ම ඉතින් ඔන්න මල් විතරක් නෙමෙයි පොහොට්ටුත් පිරලා තියෙන මෙන්න මේ ලස්සනම පින්ක් කලර් වැන්ඩ එක තමයි මේ පැකේජ් එකට අපි ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඉතින් මෙයා ටිකක් ස්පෙෂල්. ඔයාලට පේනවා ඇති එකවර මල් කිනිති තුනක් ඔන්න මේ බැංකොක් වලින් ඉම්පෝට් කරපු මදර් ප්ලාන්ට් එකේ ඇවිල්ලා තියෙනවා. ඉතින් 1200ක් වගේ පුංචියෙන් පුංචි ගාණක් තමයි වෙන්නේ මේ පැකේජ් එකම ඔයාලා පර්චේස් කරනවා නම් මෙන්න මේ ලොකුම ලොකු මල් කිනිති තුනේ වැන්ඩ ප්ලාන්ට් එක. ඉතින් මේ ලස්සනම ලස්සන මල් පිරුණු පින්ක් කලර් කිනිති තුනේ වැන්ඩ ප්ලාන්ට් එකත් එක්ක ඔන්න පොඩි පැල දෙකක් එන පියෝ යලෝ කලර් එකෙන් වැන්ඩ එකකුත් අපි මේ පැකේජ් එකටම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති පියෝම පියෝ කහ පාටම ලස්සනම ලස්සන ලොකුම ලොකු වැන්ඩ ප්ලාන්ට් එකක් තමයි මෙන්න මේ. ඉතින් එයාගේ මෙන්න මේ වගේ චූටි බටිත දෙනෙකුත් එනවා. ඔන්න ඉතින් වැන්ඩ පඳුරු විදියකට හදාගන්න කැමති නම් ඔන්න එකම පැල පඳුර පැල තුනක් මෙන්න මෙයාගේ ඔයාලට දැම්ම වුණත් හදාගන්න පුළුවන්. ඉතින් එයාගෙත් මෙන්න මේ වගේ ලස්සන මල් පිපිලා තියෙන විතරක් නෙමෙයි තව ඉස්සරහටත් මල් පිපෙන්න ඔන්න පොහොට්ටුත් තියෙනවා. ඒ විතරක්ම නෙමෙයි සුදු සුදු ඩෙන්ඩ්‍රෝබියම් වලට ආස ඔයාලට පර්පල් ඩොට් එකක් තියෙන ලස්සනම ලස්සන මල් පොහොට්ටු පිරුණු මෙන්න මේ ඩෙන්ඩ්‍රෝබියම් පැල පඳුරත් මේ පැකේජ් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා විතරක්ම නෙමෙයි මල් පිරීලා තියෙන yellow green purple pink mix වුණු පොල් එල්ල ගහලා තියෙන මෙන්න මේ ලස්සනම ඩෙන්ඩ්‍රෝබියම් ප්ලාන්ට් එකත් මේ පැකේජ් එකටම තමයි. ලස්සනම මල් එක්ක ඕකිඩ් හොයන ඔයාලට මෙන්න මෙයා විතරක්ම නෙමෙයි ටිකක් ලොකුවට මල් පිපෙන ඩෙන්ඩ්‍රෝබියම් වෙරයිටි එකකුත් ඔන්න ඊළඟට තියෙනවා පර්පල් කලර් එකේ. වයිට් කලර් ඩොට් එකකුත් ඔන්න මෙයාගේ තියෙනවා. ඉතින් ලස්සනම ලොකුම ලොකු මල් වෙලා තියෙන මේ ඩෙන්ඩ්‍රෝබියම් ප්ලාන්ට් එකත් එක්ක සුවඳ මල් කිනිති පිපෙන ඕකිඩ් වෙරයිටිස් දැකලා තියෙනවා. අද අපේ පේජ් එක ෆලෝ කරන ඔයාලා ඉතින් මෙයා අඳුරන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ සුවඳ ඇනෝස්මම් මල් ආසන්න බුෂ් එකක්. ඉතින් මෙන්න මේ වගේ වැල් විදිහට තමයි ඇනෝස්මම් වල සුවඳ මල් පිපෙන්නේ. ඔන්න මෙයාගෙත් සුවඳ මල් වලට ආස නම් මේ පැකේජ් එකට මෙන්න මේ පැල බුෂ් එක අපි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒ විතරක්ම නෙමෙයි මල් පොකුරු පිපෙන යලෝ කලර් ඇපිඩෙන්ඩ්‍රම් එකේ මෙන්න මෙයා වගේම සුවඳම සුවඳ කැට්ලියා මල හා සමාන ලස්සනට මල් පිපෙන ෆොමෝසම් ඕකිඩ් එකෙනුත් මෙන්න මේ මල් ආසන්න පැල පඳුර අපි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් ෆොමෝසම් එකේ මේ වගේ ලස්සනට සුදු පාට ලොකුම ලොකු සුවඳ මල් පමා පිපෙන්නේ. ඒත් එක්කම තවත් සුවඳ ඕකිඩ් වෙරයිටිස් මිනි බුෂස් අටක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. මොන වගේන්ද දන්නවද? සුවඳකින් ගෙන ඕකිඩ් වල. ඔයාලා බලන්න මෙන්න මෙයාලා ගොඩාක් පැල බටිත්තු ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමා කිංගේන වල ඉතාම කුඩා කාලෙකදී අපි පැල ගොඩාක් බෝ කරගන්නේ. ඔයාලට ඕන නම් මෙන්න මේ මිනි බුෂ් එකකින් පැල 100ක් වුණත් බෝ කරගන්න පුළුවන්. ඉක්මනටම පැල බෝ වෙනවා මෙන්න මේ විදිහට. හැබැයි ස්පෙෂැලිටි එකක් තියෙනවා මෙයාලගේ. මෙන්න මේ සයිස් එකේදී වුණත් සුවඳ මල් මෙයාලගේ මේ සයිස් එකේම පිපෙනවා. ඉතින් ඉක්මනටම සුවඳ මල් බලන්න ඕන මේ විදිහටම ඔයාලට පැල හදාගන්නත් පුළුවන්. හැබැයි.